සොඳුරු දවසක ලස්සන ආරම්භයක්. ඉතින් අද උදේ නැගිටලා එළිය බලනකොට හිම වැටෙන්න පටන් අරගෙන. මේ අවුරුද්දේ මේ පැත්තට මෙච්චර හිම වැටෙන පළවෙනිම දවස. ඉතින් මම හිතුවා ඔයාලා වෙනුවෙන් වීඩියෝ එකක් කරන්න ඕනි කියලා. ඉතින් එහෙනම් ඔන්න හිමේ ගෙවුන මගේ දවස ගැන අද වීඩියෝ එක. ඉතින් අද ටිකක් හොඳටම හිම වැටෙන නිසා ඔන්න එළියට බහැපු ගමන් නම් වැඩට යන්න ලැබුණ නෑ හස්බන්ඩ්ට. මොකද ඉස්සරහ වීදුරුවට හොඳටම හිම වැටිලා. ඒ නිසා හිම අයින් කරගෙන තමයි යන්න වෙන්නේ. පාපා මෙතන අකිමි කියලා ලියන්න. Bye bye Ken. Bye bye. ඉතින් ඔන්න උදෙන්ම තාත්ති නම් වැඩට ගියා. ඉතින් දැන් අකිමි බබයි මායි හිම වැටෙන මේ ලස්සන දවසේ අපේ දවස ගත කරන්නේ කොහොමද කියලා බලමු. ඉතින් ඔන්න අකිමි බබාවත් ඇඟ සෝදවලා ඊට පස්සේ මම බ්‍රෙක්ෆාස්ට් ලෑස්ති කරන්න තමයි හදන්නේ. ඉතින් ඔන්න මම අද අකිමි බබාට උදේම සුප් එකක් හදලා දෙන්න තමයි හදන්නේ. අකිමි බබා ගොඩක් කැමති එළවලු සුප් වලට. ඉතින් ඔන්න ඒ නිසා මම එයාට අද එළවලු සුප් එකක් තමයි හදලා දෙන්නේ. ඉතින් එයා උදේ නැගිට්ටට පස්සේ එයාට ටිකක් නිින්ද ගියා. ඉතින් මම එයාගේ සුප් එක හදන්න තියලා චිකන් බිස්ටේක් එකක් හදන්න ඕන දේවල් ලෑස්ති කරලා මැරිනේට් කරලා තියන්න තමයි හදන්නේ. ඉතින් මම මේක හොඳට විනාකිරෙන් අනලා ටිකක් වෙලා තියලා තියෙනවා ෆ්‍රිජ් එකෙන්. ඉතින් තවමත් හොඳටම හිම වැටෙනවා. ඉතින් මගේ චූටි බබියත් නිදි නිසා මට හරිම පාළුයි. හැබැයි හිම වැටෙන එක ගැන හරිම සතුටුයි. මොකද මම ගොඩාක් හිම වලට ආසයි. මම කලින් වීඩියෝස් වලත් ඔයාලට කියලා තියෙනවා. ඉතින් පුංචි පැටියා නිදි නිසා ඔන්න මම බ්‍රෙක්ෆාස්ට් ගන්න තමයි හදන්නේ. අද මම බ්‍රෙක්ෆාස්ට් එකට එකතු කරගන්නවා බත්, ඒ වගේම මාළු පුච්චලා, අලයි, කැරටුයි, තම්බලා. ඉතින් ඔන්න චූටි මැනිකේ නිදි නිසා මම ගොඩක් වෙලාවට කෑම කනකොට බබා නිදාගෙන හිටියොත් ලංකාවේ ඩ්‍රාමා එකක් බල බල තමයි කෑම කන්නේ. ඉතින් ඒ නිසා ඔන්න මම අද චූටි මැනික නිදි නිසා ලංකාවේ ඩ්‍රාමා එකක් බල බල කෑම ගත්තා. ඉතින් මම කෑම කාලා ඉවර වෙලා චූටි මැනිකගේ කෑම එකත් මම ලෑස්ති කරලා තිබ්බා. එයාට මම අද සුප් එකයි ඊට පස්සේ අලයි කැරටුයි තම්බලා තියෙනවා. ඊට පස්සේ ඇවකාඩෝ පෙති දෙකක් තියෙනවා එයාට කවන්න. මොකද මං සාමාන්‍යයෙන් එයාට උදේට අනිවාර්යයෙන්ම පළතුරක් දෙනවා. ඉතින් ඔන්න අද එළියේ පරිසරය සුදු පාට නිසා හිම වැටෙන නිසා මං එයාට එළියේ හිම වැටෙනවා පෙන්න කෑම කැව්වා. ඉතින් පුංචි කාලේ වගේ නෙමෙයි ටික ටික ලොකු වෙනකොට එයා එක විදිහකට ඉන්නේ නැහැ. කෑම කවනකොටත් දඟලනවා, වෙලාවකට කන්නේත් නැහැ. එතකොට ඉතින් එයාගේ දැඟලිලි අස්සේ කොහොම හරි එයා කන ප්‍රමාණයක් මම කවන්න තමයි try කරන්නේ. ඉතින් අකි කොහොමත් එළියට යන්න කැමති. ඉතින් මම එයාව කෑම කාලා ඉවර වෙලා පොඩ්ඩක් එළියට එක්කගෙන ගියා. මොකද හිම වැටෙනකොට
ගොඩක්ම සීතලත් නැහැ. අර වැටිලා ඉවර වුණාට පස්සේ සහ වැටෙන්න කලින් ටිකක් සීතල වැඩි, වැටෙන වෙලාවට ටිකක් සීතල අඩුයි. ඉතින් ගොඩක්ම හිම වැටෙන පැතිවලට නම් කොහොමත් ගොඩක් සීතලයි. හෙලෝ. කොහොමද ඉතින් ඔයාලට? ඉතින් ඔන්න අද හොඳටම හිම වැටෙන දවසක්. ඉතින් ඒ නිසා ඔන්න මම අද වීඩියෝ එකක් කරන්න කියලා හිතුවා. ඒ නිසාම ඉතින් උදේ නැගිටිනකොටම හොඳටම හිම වැටෙනවා. තාමත් එහෙමයි. ඉතින් ඔන්න උදේ වැඩ ටික ඉවර වෙලා. ඇයි? ඉතින් ඔන්න උදේ වැඩ ටික ඉවර වෙලා දැන් පොඩ්ඩක් ඇඳට වෙලා ඉන්නවා. මෙයාත් එක්ක සෙල්ලම් කරනවා. මොකද එයා දැන් කෑම කාලා පොඩ්ඩක් ෆ්‍රී එකේ ඉන්නවා. ඉතින් ඒ නිසා ඔන්න එයාත් එක්ක පොඩ්ඩක් ඉන්නවා. එළියේ ඇවිදින්න පොඩ්ඩක් යන්න කියලා බැලුවේ හිම වැටෙන නිසා. ඉතින් ඔයිට කලින් දවස් දෙකක් වගේ පොඩ්ඩක් විතර වැටුණා හිම මේ පැත්තට. ඉතින් ඒ වුණාට මේ තරම් වැටුන්නේ නැහැ. ඔන්න අද තමයි ගොඩක්ම වැටෙන්නේ. මේ අවුරුදු ඉස්සෙල්ලාම. ආයි දෝනි. ඉතින් ඒ නිසා පුළුවන් වුණොත් එළියේ ඇවිදින්න යනවා. මොකද ගෙදර වැඩ ටික කරන්නත් ඕනේ. පුළුවන් වුණොත් එළියේ ඇවිදින්න යනවා. දැන් පොඩක් මිසොරේ වගේ වැටෙන්නේ. මිසොරේ කියලා කියන්නේ අර වැස්සයි හිමයි දෙක එකතු වෙලා නිකන් වතුර ගතියට වගේ හිම වැටෙනකොට. ඉතින් දැන් මේ වෙලාවේ මිසොරේ වගේ වැටෙන්නේ. හවස වැස්සක් දාලා තියෙනවා. ඉතින් ඒ නිසා බබා එක්ක එළියේ යන්න බෑ වගේ. පුළුවන් වුණොත් යනවා අනිවාර්යෙන්ම. තනිකරම පැත්තටම වැටිලා මේ අර මොනවාද 7ක ගොවිපළවල් එහෙම තනිකරම දැන් මේ දවස්වල මේ වසන්ත කාලෙට වගා කරන්න පටන් ගන්න ඒවා සකස් කරලානේ තියෙන්නේ. ඉතින් හොඳටම වැටිලා තනිකරම මේ සුදු පාටයි. හරිම ලස්සනයි. ඉතින් එහෙනම් අද දවසේ මගෙත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා ඔයගලන් හැමෝටම. ඉතින් මම දැන් අකී බබත් එක්ක ටිකක් සෙල්ලම් කරනවා. එයා වැඩිපුරම කැමති ඇඳට වෙලා ඉන්න, ඇඳට වෙලා සෙල්ලම් කරන්න. ඉතින් ඒ නිසා ඔන්න මම එයාත් එක්ක මේ වෙලාවේ කාලය ගත කරන්න හිතුවා. Say hi. බබාගේ පුච්චි. ඉතින් කාමරේ අස් කරලා ඊට පස්සේ මම අකී බබාට කෑම හදන්න ඕනේ. එයාට දවල්ට මම බතුයි, බටරුයි, චිකනුයි, වටක්කයි, කජුයි දාලා ඔන්න කෑමක් හදන්න තමයි හදන්නේ. ඉතින් ඔන්න අකී බබා ටිකක් දඟල ඉඳලා එයාට ඊට පස්සේ නිින්ද ගියා. ඉතින් ඒ නිසා දැන් අපි ටක් ගාලා කෑම හදාගමු. ඉතින් ඔන්න මම අද කෑම හදන්නේ චිකන් බිස්ටෙක් දාලා ඊට පස්සේ කැෂු උයලා ගෝමල් මම සුද්ධ කරගෙන තියාගත්තා. ගෝමල් කිරි දාලා උයන තමයි හදන්නේ. කජු ටිකක් පෙඟෙන්න දාන්න ඕනේ. නැත්තම් අපිට උයන්න බෑ. ඉතින් ඒ නිසා මම කජු එක ටක් ගාලා පෙඟෙන්න දාන්නවා. ඉතින් ඔන්න දැන් නම් ටිකක් සීතලයි වගේ. භූමි තෙල හීටරේ තමයි මම කිචන් එකට යූස් කරන්නේ. මොකද කාමරවලට හීටර් එක තිබුණාට කිචන් එකට නැහැ. ඒ නිසා භූමි තෙල හීටරේ ගොඩක් යූස් කරනවා. ඉතින් මට හිතුණා අද දවල්ට ගන්න නූඩල්ස් රයිස් එකක් හදා ගන්න ඕනේ කියලා. ඉතින් මම මෙන්න මේ නූඩල්ස් රයිස් එකක් තමයි හදාගන්න හදන්නේ. ඉතින් ඒත් එක්කම අද කෑමවලට අවශ්‍ය කරන හැම දෙයක්ම එකපාර ලෑස්ති කරගන්න හදන්නේ. මොකද එතකොට මට උයාගන්න ලේසි. මොකද බබා නැගිටින්න කලින් ඔක්කොම ලෑස්ති කරගත්තොත් මට බබා නැගිට්ටත් ඉක්මනට උයාගෙන ඉවර කරගන්න පුළුවන්. ඉතින් කපනකොටන අමාරු වැඩ ටික එයා නිදි වෙලාවේ කරගන්නවා. ඒ නිසා ඉතින් අද මම ඩෝනිට දවල්ට කන්න
තක්කලි අමුවෙන් ඒ කියන්නේ තක්කලි උයන්නේ නැතුව තම්බන්නේ නැතුව කෑලි කපලා දෙන්න හිතුවා. මොකද තක්කලි කියන්නේ ගොඩක් ගුණ දෙයක්. ඉතින් තක්කලි හොඳට සෝදලා පොතු යවලා මම එයාට පුංචි කෑලි වලට කපලා දෙනවා. එයා ගොඩක් කැමති ඒක කන්න. ඉතින් ඒ අතරේ ඔන්න මම මගේ නූඩල්ස් ෆ්‍රයිස් එක හදාගන්න හදන්නේ. ඉතින් ලුණුයි ඊට පස්සේ කරපිංචා බිත්තර දාලා ඊට පස්සේ ඒකට මගේ තඹගත්තු නූඩල්ස් එක දානවා. ඉතින් මේකේ තියෙනවා ටිකක් දැවිල රසකාරක පැකට් එකක්. මම ඒකිනුත් පුංචි පොඩ්ඩක් එකතු කරනවා. එතකොට ඒකට අමුතුම රසයක් එන නිසා. ඉතින් ඒකට නූඩල්ස් ටික එකතු කරලා ඊට පස්සේ ටිකක් නූඩල්ස් ටික බැදීගෙන එනකොට වගේ මම ඒකට රයිස් එකතු කරනවා. මම මේකට මේ වගේ හදනකොට සාමාන්‍යයෙන් ජපන් බත් නෙමෙයි එකතු කරන්නේ. මං උයාගත්තු බාස්මති බත් තියෙනවා. ඉතින් ඒ නිසා ඔන්න මම ඒකට ඇඩ් කරගන්නවා බාස්මති බත් ටිකක්. මේකට ඕනේ නම් චීස් එකතු කරගන්නත් පුළුවන්. චීස් එකතු කරාමත් ගොඩක් රසයි. ඊට පස්සේ කෑලි මිරිස්, ගම්බිඩිස් චුට්ටක් එකතු කරගත්තාම තවත් රසයි. ඉතින් මම ඔන්න මැරිනේට් කරගත්තු චිකන් එක දැන් පොඩ්ඩක් තඹ ගන්න හදන්නේ. ඉතින් මම මේකට වතුර දාන්නේ නැහැ. මම කලින් දාගත්ත දේවල් වලින් මේක තැම්බෙන්න ටිකක් වෙලා තියලා තියෙනවා. සාමාන්‍යයෙන් විනාඩි 10ක් වගේ මගේ බිස්ටේක් එක හදාගන්න. ඉතින් මම අද ගෝව මල් එක කිරි දාලා උයන්න තමයි හදන්නේ. ඉතින් මම බබා ලැබෙන්න හොස්පිටල් ඉන්නකොට හස්බන්ඩ් ගෝවමල් කිරි දාලා උයලා මට බත් ගෙනත් දුන්නා. ඉතින් මං එදා ඉඳලා ගෝවමල් කිරි දාලා උයලා කන්න කැමති. හැබැයි ඒක මට වඩා රසයටම හදන්න දන්නේ හස්බන්ඩ් තමයි. ඉතින් මං ඔන්න කැෂු එකටත් ඔක්කොම ලෑස්ති කරගෙන ටිකක් වෙලා පෙඟෙන්න තිබ්බ කලින් ඉතින් මං කිරි දාලා ටිකක් වෙලා පෙඟෙන්න තියලා තමයි ඒක උයා ගන්න. ඉතින් දැන් දෝනි නිදි නිසා මම දවල්ට මගේ නූඩල්ස් රයිස් එක කන්න තමයි හදන්නේ. දෝනි නැගිටට පස්සේ යාටත් කෑම කවන්න ඕන නිසා. ඉතින් මේ විදිහට හදලා ඔයාලත් කාලා බලන්න. හරිම රසයි නූඩල්ස් වලට බත් දාලා නූඩල්ස් රයිස් එකක් විදිහට. ඉතින් ඔන්න මම කෑම කන ගමන්ම මගේ කැෂු එකත් ලිපෙන් තියාගත්තා. එතකොට ඒක තැම්බිලා ටිකක් වෙලා ඉදෙන්නත් ඕන නිසා. ඉතින් මම දැන් මගේ බිස්ටේක් එක හදාගන්න තමයි හදන්නේ. ඉතින් භාජනයට තෙල් චුට්ටක් දාලා මම ඒකට චිකන් ටික දාලා චුට්ටක් බැදුනට පස්සේ අනිත් දේවල් ටික දාගත්තා. ඔන්න අකී බබා ඇහැරියා. ඒ නිසා ඔන්න අකී බබත් එක්කම මගේ බිස්ටේක් එක නම් හදලා ඉවරයි. ඉතින් අකී බබත් නැගිටපු නිසා ඔන්න එයාගේ කෑම එකත් මම ලෑස්ති කරගත්තා. දැන් එයාට මම කෑම කවන්න තමයි හදන්නේ. දැන් වෙලාව 1:00ට වගේ. ඉතින් ඒ නිසා මම එයාට දැන් කෑම කවනවා. ඉතින් ඔන්න අකී බබාට අමාරුවෙන් කෑම කවලා එයාව පොඩ්ඩක් කාටුන් එකක් දාලා දීලා ඊට පස්සේ මම ගෙදර වැඩත් කළා. මගේ අයිබ්‍රෝස් ප්ලක් කරගන්න තමයි හදන්නේ ගොඩ කාලෙකට පස්සේ. ඉතින් ගොඩක් වෙලාවට මමම තමයි මගේ අයිබ්‍රෝස් ප්ලක් කරගන්නේ. ගොඩක් ජැපනීස් සැලෝන්ස් වල මේ විදිහට ට්‍රෙඩින් ක්‍රමයට කරන්නේ නැහැ. ඒකොලොන් ටච් අප් ක්‍රමයට තමයි කරන්නේ. ඉතින් අපි වගේ ට්‍රෙඩින් වලට යාලා හුරු නැහැ. ඉතින් අයිබ්‍රෝස් ප්ලක් කරාට පස්සේ අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ ඇලෝ ජෙල් එකක් හෝ මොයිස්චරයිසිං හොඳ ක්‍රීම් එකක් යූස් කරන්න. මොකද රෝමකූප විවෘත වෙන නිසා අපි අයිබ්‍රෝස් වගේ ප්ලක් කරපුවාම අනිවාර්යෙන්ම ඇලෝ ජෙල් එකක් වගේ යූස් කරනවා නම් හොඳයි. ඉතින් අකී බබා සෙල්ලම් කර කර ඉන්න කල් මම නාන්න තමයි හදන්නේ. සාමාන්‍යයෙන් වොෂ් දැම්මට පස්සේ මම මෙන්න මේ බොඩි ලෝෂන් එක තමයි යූස් කරන්නේ. මේක හොඳ කොලේජන් අන්තර්ගත හොඳ මොයිස්චර් බොඩි ලෝෂන් එකක්. ඉතින් ඔන්න දැන් අපි දෙන්නා නාලා මෙයා අද ඇඟ සේදෙව්වේ ආව. ඉතින් අපි දෙන්නම වොෂ් දැම්මට පස්සේ මම අකී බබාව වෝකට් එකෙන් තියලා මට තිබ්බ වැඩ වගේක් කරගත්තා. ඒ ටිකත් මට ඉවර කරගන්න පුළුවන් නිසා අපි දෙන්න දැන් පොඩ්ඩක් එළියට යන්න හදන්නේ. පොඩ්ඩක් එළියට ගිහිල්ලා එමු.
ඉතින් මේ වෙලාවේ ටිකක් හිම වැටෙන එක නතර වෙලා තියෙන නිසා පොඩ්ඩක් එළියට යන්න පුළුවන් වහින්නෙත් නැහැ. ඒ නිසා අපි දැන් පොඩ්ඩක් එළිය ඇවිදලා ඉන්න තමයි යන්න හදන්නේ. අකි බබා නම් කොහොමත් කැමති එළිය ඇවිදින්න යන්න. කියන්නේ ලීක්ස් වෝප 7කකට ඉතින් මම ඔයාලට කිව්වේ මිසුරේ වගේ තමයි වැටෙන්නේ කියලා. මිසුරේ කියන්නේ මෙන්න මේ වගේ ටිකක් වැස්සත් එක්ක වැටිලා අයිස් ස්වභාවයෙන් තමයි තියෙන්නේ. ඉතින් ඔන්න අපි දෙන්න චුට්ටක් එහාට ආවා. මේ හරියට ගොඩක් වැටිලා ඇලක් වගේ තියෙනවා. හරිම ලස්සනයි. ඉතින් එම වැඩිලා තියෙනකොට තව ටිකක් වැටුණා නම් හොඳයි කියලා හිතෙනවා. ඉතින් ඔන්න අකීමායි ගොඩාක් වෙලා එළිය ඇවිත්තා. ඉතින් ඔන්න මම කලින් දවසේ කප් කේක් හැදුවා යාළුවෙක් වෙනුවෙන්. ඉතින් ඒ නිසා අද හිම වැටෙන සීතල දවසේ කප් කේක් එක්ක හවසට තේ බොන්න තමයි හදන්නේ. ඉතින් ඔන්න රෑ වෙනකොට තව තවත් හිම වැටෙන්න පටන් ගත්තා. ටිකක් වැඩිපුර. ඉතින් එහෙනම් ඔන්න අදට මම ගිහිල්ලා එන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් එහෙනම් ආදරෙන් ආරාධනා කරනවා සක්‍රවැස්ස මගේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් අමතක නොකර මගේ channel එක subscribe කරන්න. ඒ වගේම අලුත් වීඩියෝ එකක් අරගෙන එනකල් අදට මම ගිහිල්ලා එන්නම්. ඔයගොල්ලන් හැමෝම පරිස්සමින් ඉන්න. සයෝනාරා.